ඊළඟට තවත් දුරට විනාඩි මේ පැයකට වැඩියෙන් පැයකුත් විනාඩි 15ක් පැයකුත් විනාඩි 30ක් ඒ වගේ ඉන්නකොට හුස්ම රැල්ල කෙරෙහිම සිහිය පිහිටුවාගෙන හිටියා නම් ඒ පරිකර්ම නිමිත්තට වඩා සුදු වලාකුළු වාගේ මේ පාවෙන පාවෙන ආලෝකය එනවා. ඒ ආලෝකයට කියනවා එතෙන්දී පන උග්ඝහ නිමිත්ත කියලා. උග්ඝහ නිමිත්ත. එතෙන්දී හිතේ ඊට වඩා සමාධි ශක්තියක් ඇති වෙනවා. ඒ කියන්නේ ඇඟ නොදැනී යනවා. ඇඟ ඔක්කොම නිකන් සීතල වෙලා වගේ දැනෙනවා. ඒ වගේම වාඩි වෙලා ඉන්නවත් දන්නේ නෑ. අහසේ ඉන්නවත් දන්නේ නෑ. ඒ තරමට ගත සැහැල්ලු වෙනවා. ඒ වෙලාවේ ලොකු සතුටක් හිතේ ඇති වෙනවා. ඒකට කියනවා පරිකර්ම සමාධි කියලා. ඒ උග්ඝහ නිමිත්තෙන් වුණ පරිකර්ම සමාධි. ඒවා එන්නේ අර වගේ වැඩි වෙලාවක් එක ඉරියව්වේ නොසැලී අන්‍ය විහෙත නොවී මනා සිහියෙන් අර ආශ්වාස ප්‍රශ්වාස හුස්ම රැල්ල බලාන සිටීමේදී..